සුබ දවසක් වේවා යාළුවෝ සියලු දෙනාටම. ඔයාලට කිව්වා වගේම මම අද ගෙනාවා වීඩියෝ එකකට watermark එකක් ලේසියෙන් දාගන්න විදිය. මුලින් මේ විදියට InShot app එක ඕපන් කරලා Tamanගේ වීඩියෝ එක මේ විදියට timeline එකට දාගන්න. හරි යාළුවෝ ඔයාලට දැක ගන්න පුළුවන් මෙතන InShot කියන watermark එක තියෙනවා. අපි බලමු මේක කොහොමද අයින් කරගන්නේ කියලා. මේ විදියට ඒක උඩ ක්ලික් කරලා එන ෆ්‍රීකමෝන් කියන එක ක්ලික් කරන්න. දැන් දැක ගන්න පුළුවන් මෙතන තිබ්බ watermark එක නිකම්ම අයින් වෙලා ගිය විදිය. ඊළඟට මෙතන තියෙන ටෙක්ස්ට් කියන මාක් එක ක්ලික් කරන්න. ක්ලික් කරලා ඔයාගේ watermark එක මේ විදිහට ටයිප් කරගන්න. ඊළඟට මෙතන තියෙන මේ ගැජට් ටිකෙන් ඔයාලට පුළුවන් මේක කලර්ෆුල් විදිහට මේ විදිහට හදාගන්න. ඊළඟට මෙතන opacity කියන එක ක්ලික් කරලා මෙතන මේ ඉරිකැලිටියක් තියෙන ඒ ටික අතින් එහෙත් මෙහෙට කරන්න ඒකේ opacity එක අඩු කරගන්න මේ විදිහට. ඊළඟට Tamanට කැමති තැනට මේ watermark එක අරන් යන්න පුළුවන් මේ විදිහට. ඊළඟට ඔයාලට කරන්න තියෙන්නේ ඔය ඔයාලා දාගත්තේ watermark එක සම්පූර්ණ වීඩියෝ එකටම දාගන්න. මේ මම කරන විදිහට මේක ක්ලික් කරලා මේ විදිහට කරන්න. ඒ ඔයාලා දැක ගන්න පුළුවන් මේක තමන්ගේ වීඩියෝ එක ඔක්කොටම ඇඩ් වෙලා තියෙනවා. ඊළඟට මෙතන සේව් කියන එක ක්ලික් කරන්න. ඔයාලට ඉතින් පුළුවන් රෙසලූෂන් එක එහෙම අඩු වැඩි කරගන්න. හරි යාළුවෝ ඔයාලා දැන් දැක ගන්න පුළුවන් ඔයාලා ඒ හදාගත්ත watermark එකත් තමගේ වීඩියෝ එක මේ විදිහට කන්වර්ට් වෙනවා. හරි යාළුවෝ ඔයාලට තේරෙන්නේ නැති ලේසියෙන්ම watermark එකක් දාගන්න විදිය InShot app එක භාවිතා කරනවා. ඉතින් යාළුවනේ මේ වගේ වීඩියෝ එකකින් නැවත හමු වෙනකම් ඇඳලා ඉන්න SL Arrow YouTube channel එකත් තමයි. ඔබට සුබ දවසක්.